වෙනද වගේම අදත් මේ එකතු වෙලා ඉන්නේ JI Labs YouTube channel එකට. අද අපේ 6 වෙනි Arduino tutorial එක. අද වීඩියෝ එකෙන් මම කියලා දෙන්න බලාපොරොත්තු වෙන්නේ IR sensor එකක් කියන්නේ මොකක්ද සහ ඒකෙන් කොහොමද වැඩ ගන්න කියන එකයි. මේක තමයි අද මම භාවිතා කරන IR sensor module එක. මේකේ pin 3යි තියෙන්නේ. මේ වගේ pin 4 තියෙන module එකකුත් තියෙනවා. අපි බලමු ඒකේ වෙනස මොකක්ද කියලා මම කියලා දෙන්නම් ඉස්සරහට. මේ IR sensor module එක ගත්තාම මේක ඉස්සරහා මේ LED එකක් වගේ bulb එකක් තියෙනවා. මේක තමයි IR කිරණ නිකුත් කරන LED එක. ඊට එහා පැත්තෙන් තියෙනවා ඒකේ receiver එක IR receiver එකක් තියෙන්නේ. ඉතින් මේ IR LED එකෙන් නිකුත් කරන IR කිරණ සුදු පාට පුෂ්ඨයක වැදිලා ආයමත් එක පරාවර්තන වෙලා ආවට පස්සේ මෙන්න මේ කළු පාට receiver එකේ මේ IR කිරණ ඇවිල්ලා වදිනවා. ඊට පස්සේ මේ output pin එකෙන් මේ data ටික output කරගන්න පුළුවන්. මේ module එකෙන් ඇත්තටම අපිට digital output එකක් තමයි ගන්න පුළුවන්. මේ module එක වගේම IR sensor pin 4 module එකක් තියෙනවා. ඒ sensor එකේ විශේෂත්වය වෙන්නේ ඒකේ digital pin එකට අමතරව analog pin එකකුත් තියෙනවා. ඉතින් අපිට මේ analog pin එකෙන් analog output එකක් ලබා ගන්න පුළුවන්. ඉතින් මේ sensor එකේ VCC pin එකට තමයි ධන voltage එක අපි ලබා දෙන්නේ. ground එකට ඍණ voltage එක ලබා දෙනවා. අපි නම් බලමු මේක කොහොමද Arduino board එකට සම්බන්ධ කරගන්නේ කියලා. sensor එක මම මුලින්ම project board එකකට මේ ආකාරයට සම්බන්ධ කරගන්නවා. මුලින්ම මේකේ VCC pin එක මම Arduino Uno board එකේ 5 volt pin එකට සම්බන්ධ කරගන්නවා මේ ආකාරයට. ground pin එකත් මම Arduino Uno board එකේ ground pin එකට සම්බන්ධ කරගන්නවා. ඊට පස්සේ මේ sensor එකේ readings ටික Arduino Uno board එකට ගන්න ඕන නිසා මම out pin එක Arduino Uno board එකේ මම 4 වෙනි pin එකට සම්බන්ධ කරගන්නවා. ඉතින් මම ඉස්සෙල්ලා සඳහන් කරපු විදිහට මේ IR කිරණ සුදු පාට පුෂ්ඨයක වැදිලා ආයි sensor එකට ආවහම ඒ data එක අපි බලා ගන්න මම මේ ආකාරයට LED දෙකක් සම්බන්ධ කරගන්නවා. මේ LED දෙකේ ඍණාග්‍ර දෙක project board එකට මම එක ළඟ සම්බන්ධ කරනවා මේ ආකාරයට. ඊට පස්සේ මේකට jumper wire එකක් ගහලා මම Arduino board එකේ ground pin එකකට සම්බන්ධ කරගන්නවා. ඊපස්සේ මේ එක LED එක ධනාග්‍රයක් මම Arduino Uno board එකේ 12 වෙනි pin එකට සම්බන්ධ කරගන්නවා. අනෙක් LED එකේ ධනාග්‍රය මම මේ ආකාරයට 11 වෙනි pin එකට සම්බන්ධ කරගන්නවා. හොඳයි අපි දැන් බලමු මේ sensor එක ඉස්සරහට සුදු පාට පුෂ්ඨයක් තිබ්බහම මේ LED එක පත්තු වෙන්න program එක කොහොමද ලියාගන්නේ කියලා. මුලින්ම මේ ආකාරයට Arduino software එක අපි open කරගමු. හොඳයි මුලින්ම අපි void setup එක ඇතුළේ ලියන්නේ මේ program එක අපි initialize කරගන්න දේවල් ටික. අද අපි මේ වැඩේට Arduino Uno board එකේ භාවිතා කරන්නේ pin 3යි. 4 වෙනි pin එකයි 11 වෙනි pin එකයි 12 වෙනි pin එකයි. මේකේ 4 වෙනි pin එක මේ sensor එකෙන් data input කරන නිසා අපි මේ ආකාරයට Arduino program එක ලියා ගන්නවා. pin mode 4 වෙනි pin එක input කියලා ලියා ගන්නවා. Arduino board එකේ 11 වෙනි pin එකයි 12 වෙනි pin එකයි LED එකට data output කරන නිසා අපි මේ pin දෙක output pin දෙකක් විදිහට ලියා ගන්නවා. pin mode 11 output ඊට පස්සේ 12 වෙනි pin එකත් මේ විදිහට ලියා ගන්නවා output කියලා. මේ pin දෙකට අදාළ LED වල පාට මම program එක ලියා ගන්න පහසු වෙන්න මේ ආකාරයට comment එකක් දාලා මම පාට දෙක ලියා ගන්නවා. හරි අපි දැන් මේ program එකේ initialize කරගන්න දේවල් ටික කරලා ඉවරයි. දැන් අපි යමු loop function එකට. අපිට මේ program එකෙන් වෙන්න ඕනේ මේ sensor එක ඉස්සරහට සුදු පාට පුෂ්ඨයක් ආවොත් මේ රතු පාට LED එක පත්තු කරන්න. එහෙම නැත්නම් මේ කහ පාට LED එක පත්තු වෙලා තියෙන්න ඕන නිසා අපි මේකට භාවිතා කරන්නේ if function එක. අපි බලමු අද if function එක කොහොමද ලියන්නේ කියලා. මුලින්ම මම if කියලා ලියාගෙන bracket එකක් open කරනවා. මේ bracket එක ඇතුලේ ලියන්නේ අපිට වෙන්න ඕන condition එක. මම මෙතනින් check කරන්න ඕනේ මේ 4 වෙනි pin එකේ තියෙන value එක 1ද 0ද කියලා. ඒ කියන්නේ sensor එක ඉස්සරහට සුදු පාට පුෂ්ඨයක් තියෙනවද නැද්ද කියන එක අපි check කරන්න ඕනේ.
ඊට පස්සේ මම ලියා ගන්නවා digital rate කියලා. ඊට පස්සේ pin එක අපි දා ගන්නවා 4 කියලා. ඊට පස්සේ මේ pin එකෙන් එන value එක සමානයි low කියලා ලියාගෙන මම bracket එක close කරනවා. ඊට පස්සේ මේ condition එක ඇතුලේ තියෙන එක. ඒ කියන්නේ 4 වෙනි pin එක low වුණොත් මෙන්න මේ 12 වෙනි pin එක high වෙන්න කියලා මම ලියා ගන්නවා. ඒ කියන්නේ ඒකට අදාළ LED එක පත්තු 12 වෙනි pin එකට අදාළ LED එක පත්තු වෙන්න කියලා තමයි මේ ලියන්නේ. මේ ආකාරයට curly bracket එකක් open කරගෙන digital right 12 වෙනි pin එක high වෙන්න කියලා මම ලියනවා. ඊට පස්සේ අපි ලියා ගන්නවා මේ condition එක උනේ නැත්තම් මොකද වෙන්න ඕනේ කියන එක. උනේ නැත්තම් කියන්න මේ else කියන syntax එක අපි යොදා ගන්නවා. ඒක මම මේ විදිහට ලියා ගන්නවා. else digital right 11 වෙනි pin එක high වෙන්න කියලා. ඒ කියන්නේ මේක අර condition එක උනේ නැත්තම් 11 වෙනි pin එකට අදාළ බල්බ් එක පත්තු වෙන්න කියන එක තමයි මෙතන ලියලා තියෙන්නේ. ඒක පත්තු වෙද්දී අර 12 වෙනි pin එකට අදාළ බල්බ් එක නිවෙන්න ඕන නිසා අපි මේ ආකාරයට ලියා ගන්නවා digital right 12 වෙනි pin එක low වෙන්න කියලා ලියා ගන්නවා. ඒ කියන්නේ 11 වෙනි pin එක දැන් high වුණාට පස්සේ 12 වෙනි pin එකට අදාළ LED එක නිවෙනවා. ඒ වගේම තමයි ඒකේ අනිත් පැත්තත් අපි උඩටත් ලියා ගන්නවා digital right 11 වෙනි pin එක low වෙන්න කියලා. ඒ කියන්නේ අපි කලින් ලියාගත්තේ මේ condition එක true වුණොත් 12 වෙනි pin එකට අදාළ LED එක පත්තු වෙන්න කියලා ලියාගත්තේ. ඒ 12 වෙනි pin එකට අදාළ LED එක පත්තු වෙද්දී 11 වෙනි pin එකට අදාළ LED එක නිවිලා තියෙන්න ඕනේ. ඒ හින්දා තමයි අපි මේ ආකාරයට පොඩි වෙනසක් කරගත්තේ. හරි, දැන් අපි මේ කෝඩ් එක බෝඩ් එකට අප්ලෝඩ් කරලා බලමු කොහොමද රන් වෙන්නේ කියලා. ඉතින් මේකට මේ ආකාරයට සුදු පාට පුෂ්ටයක් තිබ්බහම මේ විදිහට LED එක පත්තු වෙනවා. මේ විදිහට අයින් කරාම අනිත් LED එක පත්තු වෙනවා. ඉතාමත් සරල කෝඩ් එකක්. ඔයගොල්ලොත් මේ විදිහට කෝඩ් එක කරලා බලන්න. මම ඩිස්ක්‍රිප්ෂන් බොක්ස් එකේ ඔක්කොම විස්තර දාලා තියෙනවා. ඔයගොල්ලන්ට එතනිනුත් ගන්න පුළුවන්. ඒ වගේම තමයි අද වීඩියෝ එක හොඳයි නම් ඔයගොල්ලෝ යාළුවන්ටත් බලන්න ෂෙයා කරන්න. ඒ වගේම තමයි ඔයා අපේ channel එකට අලුත් කෙනෙක් නම් subscribe කරලා අපිත් එක්ක එකතු වෙන්න.